Hello, my dear friends. Welcome back to my YouTube channel, Easy English with Malitha. Actually, I think nowadays you know that our O-level examination is coming closer. Because of that reason, time by time, I hope to upload so many very important lessons for you guys, O-level people. And the other important thing, actually, time by time, I hope to upload so many videos related to spoken English. By the way, today we are going to talk about by the way. එතකොට අපි පොඩ්ඩක් බැලුවොත් මේ by the way කියන එක ඇත්තටම අද මේ spoken English class එකක් අපි කරන්නේ පොඩ්ඩක් by the way කියන එක ගත්තොත් most of the time when people are talking with the other one and most of the time during their conversations they use by the way. එතන මොකක්ද මේ by the way කියලා කියන්නේ? by the way කියලා නේ කියන්නේ සාමාන්‍යයෙන් ඒක නෙවෙයි මේක කියන වගේ අර්ථයක්. okay ඒක නෙවෙයි මේ දේ වගේ අර්ථයක්. as an example මම කියනවා ඔයා කතා කර කර ඉන්නවා මොකක් හරි ටොපික් එකක් ගැන එකපාරට ඔයාට අවශ්‍ය වෙනවා ඒ ටොපික් එකකින් වෙන ඊට අදාළ නැති වෙනි අලුත් ටොපික් එකකට පයින්. බුරවි සයික්ලෝන් එක හේතුවෙන් ඊයේ අපිට ගොඩාක් වැස්සා. ඒක නෙවෙයි ඔයාගේ බිස්නස් එක මේ දවස්වල කොහොමද? බලන්න මුලදී ඔයා කතා කර කර හිටියේ බුරවි සයික්ලෝන් එක ගැනනේ. ඊට පස්සේ ඔයා කතා කර හිටියේ ඔයාගේ වර්ෂාව ගැනනේ. එකපාරටම ඒ ටොපික් එක අපි වෙනස් කරලා ගන්නවා කොහාටද බිස්නස් එකක් කියන වෙනම ටොපික් එකට කතා කරනවා. එතකොට අපි මොකද්ද කියන්නේ? ඒක නෙවෙයි කියලා නේද කියන්නේ සාමාන්‍ය වෙන ටොපික් එකකට යනවා. ඒක තමයි ඉංග්‍රීසි වලින් by the way කියලා කියන්නේ. ඒකට කියන්න පුළුවන් because of the Buravi cyclone it was raining cats and dogs yesterday. By the way, how about your business yesterday? ඔයාගේ බිස්නස් කොහොමද? තනිකර කතාව වෙනස් කරා නේද? හරි. අපි තව උදාහරණයක් ගමු. ඊළඟට තව කවුරුහරි කියනවා මේ පාර එක්සමිනේෂන් එක නම් එච්චර ලේසි වෙන එකක් නෑ. ගොඩක් අමාරුයි. කට්ටිය දැන් එක්සෑම් එක ගැන කතා කරගෙන ඉඳලා එකපාරට කියනවා මේක නෙවෙයි. ඔයා හෙට මගේ බර්ත්ඩේ පාටි එකට එනවද? කොහොමද අපි කියන්නේ? This time examination will be very rough. By the way, are you coming to my birthday party tomorrow? ඔයා මගේ බර්ත්ඩේ පාටි එකට එනවද? බලන්න අපි කතා කර කර හිටියට ටොපික් එක සම්පූර්ණයෙන්ම වෙනස් කරලා වෙනත් දෙයක් ගැන කතා කරන්න පටන් ගත්තා. අපි තව උදාහරණයක් ගමු. කාලයකට පස්සේ අපිට යාළුවෙක් හම්බ වෙනවා කියලා හිතන්න. එතකොට අපි යාත් එක්ක කතා කරන ඔයාට කොහොමද ඔයා දැන් මොකද කරන්නේ? මේ දේවල් ගැන අහන ගමන් ඉඳලා අපි එකපාරට කියනවා ඒක නෙවෙයි මේ ඔයා බැන්දද? කියලා අහන්න පුළුවන් නේ. එහෙනම් අපි කොහොමද කියන්නේ? Hello my dear friends. How are you? What are you doing nowadays? By the way, did you get married? ඔයා බැන්දද? තේරුණාද? අපි කතා කර කර ඉන්න ටොපික් එකක් සම්පූර්ණයෙන්ම වෙනස් කරනකොට වෙනත් ටොපික් එකකට යනකොට අපිට මේ ඒක නෙවෙයි කියලා වෙනත් ටොපික් එකකට යනකොට මේ by the way කියන ඉංග්‍රීසි ටර්ම් එක ස්පෝකන් ඉංග්‍රීසි වලදී යොදන්න පුළුවන්.